අපට තිබෙන ප්‍රධානම ශක්තිය කුමක්ද? අපිට කියන්න පුළුවන් මහා සමුද්‍ර කලාපයකට අපි හිමිකම් කියනවා කියලා. අපිට කියන්න පුළුවන් ඉතාමත් හොඳ දේශගුණික කලාපයක අපි පිහිටා තිබෙනවා කියලා. අපිට කියන්න පුළුවන් අපේ ස්වභාවික සම්පත් වලින් අනූනයි කියලා. හැබැයි අප විශ්වාස කරනවා ඒ සියල්ලටම වඩා මහගුම සම්පත වන්නේ අපේ රටේ මානව සම්පත. නිසා අපේ රට ගොඩනැගීම සඳහා ස්ථිර අධිෂ්ඨානයකට අපි එනවා නම් අපේ මානව සම්පත ලෝකේ ඕනෑම දියුණු ජාතියක් සමග උරෙන් උර ගැටි සෑම අතින්ම සම්පූර්ණ වූ මානව සම්පතක් බවට පරිවර්තනය කළ යුතුයි. නොදැනුවත්කම වෙනුවට දැනුම, පැරණි අගතීන් වෙනුවට ප්‍රගතිය, බෙදීම වෙනුවට සමගිය පෙරදරි කරගත්තු නව මානව සම්පතක් අපි නිර්මාණය කළ යුතුයි. විශේෂයෙන්ම එහිදී කලාව, සාහිත්‍යය, අපේ ඉතිහාසය, ඒ වගේම නව තාක්ෂණය, අධ්‍යාපනය මේ මානව සම්පත දියුණු කිරීමේදී වැදගත් කාර්යභාරයක් සුලන බව අප කවුරුත් දන්නවා. එසේනම් අපිට අපේ රටේ දියුණු මානව සම්පතක් ගොඩනගන්න කුමකින්ද? දැනුමින්, සහකම්පනයෙන්, තෙතමනයෙන්, නූතන තාක්ෂණය ඒකාබද්ධ කර ගැනීමෙන් අනුගුණ මානව සම්පතක් අපි නිර්මාණය කළ යුතුයි. ඒ නිර්මාණය කරන්න නම් අපි අපේ අධ්‍යාපන ක්ෂේත්‍රයේ විශාලතම පරිවර්තනීය යුගයක් අපි ආරම්භ කළ යුතුයි. අපි ඒ සඳහා සූදානම්. පැරණි අගතීන් මොනතරම් ප්‍රමාණයට එම නව මිනිසෙක් ගොඩනැගීම සඳහා දරන ප්‍රයත්නයට බාධා කරනවා නම් ඒ සියල්ලට එරෙහිව නව දැනුම, නව තාක්ෂණය, නව මානවයා නිර්මාණය කිරීම සඳහා අවශ්‍ය වෙන පරිවර්තනීය කාර්යභාරය ඉටු කරන්න අප සූදානම්. ඒ සඳහා මේ රටේ පොදු ජනයාගේ සහාය ලැබෙන බව මා විශ්වාස කරනවා.